Okay guys, have a great day. එහෙනම් සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ලංකාවේ IELTS සම්බන්ධයෙන් සරලව කතා කරන එකම YouTube channel එකට. එහෙනම් අද දවසේ අපි කතා කරන්නේ මොකද්ද? IELTS වලදී ඉතාමත් වැදගත් දෙයක්. ඒ තමයි මේ මාස්ක් එක ගැන. මේ මාස්ක් එක ඉතා වැදගත්. කොහොමද IELTS වලදී මේ මාස්ක් එක වැදගත් වෙන්නේ? ඔයාලා දන්නා විශේෂයෙන් මේ දවස්වල අපි ගොඩක් වෙලාවට මාස්ක් එක යූස් කරනවා අපේ එක්සෑම් වලට යනකොට කොහේ හරි යනකොට මාස්ක් යූස් කරනවානේ. මම මේ වීඩියෝ කරන්න ප්‍රධාන හේතුව උනේ දැන් දවස් දෙකකට විතර කලින් මගේ ස්ටුඩන්ට් කෙනෙකුට මේ ප්‍රශ්නේ ආවා. IDP එක හෝ බ්‍රිටිෂ් කවුන්සිලේ ආයතන අපි කියන්න අවශ්‍ය නැහැ. ඉතින් එකට එක්සෑම් එකට ගිහපුවාම ගොඩක් වෙලාවට මේ ඔයාලා ගියපුවාම එක්සෑම් එකට ඔයා මාස්ක් එක දාගෙන ගියොත් ඔයාලට මොකද කියන්නේ මාස්ක් එක පොඩ්ඩක් ගල්ලා පෙන්නන්න කියනවා. ඒ අර මේ අපි කියන මොකද පාස්පෝර්ට් එකේදී. පාස්පෝර්ට් එක චෙක් කරනකොට මුණ පෙන්නන්න එපා ඒක හරියි. ඊට පස්සේ සමහර වෙලාවට කට්ටියට කියනවා ඔයා මාස්ක් එක පැලඳගෙන ඉන්න කියලා. You have to wear the mask. සමහරවිට එහෙම කියන්නේ නැහැ. මාස්ක් එක පැලඳගෙන ඉන්න කිව්වට පස්සේ අපේ මේ ස්ටුඩන්ට් මොකද වුනේ? එයා මාස්ක් එක දාගෙන කතා කරනකොට පොඩි දෙයක් වුණා. ඒ තමයි සාමාන්‍යයෙන් දැන් මම මෙහෙම කතා කරන එකයි මාස්ක් එක දාගෙන කතා කරනකොට එන වොයිස් එක වෙනස්නේ. නමුත් අපි සාමාන්‍යයෙන් ගෙදරදී ප්‍රැක්ටිස් කරන්නේ මාස්ක් එක නැතුව normal ප්‍රැක්ටිස් කරනකොට we have our own loud noise. අපේ noise එක ඒකේ කොහොම tone එක අපි දන්නවනේ. හැබැයි මාස්ක් එක පැලඳගෙන කතා කරනකොට ඔයා තේරුම් ගන්න ඕනේ තමයි අනිවාර්යයෙන්ම අපේ voice එකේ අර ඒ හඬ අඩු වෙනවා. ඒකට ඔයා රෙඩි වුණ නැති වුණොත් ඔයා සාමාන්‍යයෙන් ඔයා කතා කරන විදිහෙන් කතා කරනකොට එක්සැමිනේට අහෙන එක අඩුයි. ඒ නිසා ගොඩක් වෙලාවට මට මතකයි ඒ ස්ටුඩන්ට් මට කිව්ව දේ තමයි එයාට ෂුවර් එකක් තිබුණේ නැහැ කිව්ව එක්සෑම් එකේ. මොකද කීප පාරක්ම එක්සැම් එකේ කිව්වලු please talk loud please talk loud please talk loud කියලා. ඒ වගේ තමයි මට මතකයි එක්තරා අවස්ථාවක මේක ඇත්තටම ලංකාවේ නෙවෙයි ඉන්දියාවේ සිද්ධ වෙලා තිබුණ දෙයක්. එයා එක්සෑම් එකට ගියට පස්සේ එක්සැමිනේ ඔක්කොම වැඩ නවත්තලා විඩෙන් වෙඩේ මෙහෙම කරනවා. ආයෙ ටිකකින් මෙහෙම කරනවා. ඇයි? එයා දාගෙන ගිහිල්ලා තිබුණේ ස්ටුඩන්ට් බුරුල් මාස්ක් එකක්. ටික වෙලාවක් යනකොට මෙහෙම පල්ලෙහාට නාය උඩට ගන්න කියනවා. ඒ වගේ ප්‍රශ්න ගොඩයි. ඒ නිසා බලන්න ඔයා කොච්චර හොඳට ප්‍රැක්ටිස් කරලා ගියත් මාස්ක් එක හරියට යූස් කරන්නේ නැත්නම් මාස්ක් එකත් එක්ක කතා කරන විදිහව දන්නේ නැත්නම් ප්‍රශ්නයක් වෙනවා. මොනවද කරන්න ඕනේ? පළවෙනි එක තමයි අපි දන්නේ එතන ආයතනයේදී ඔයාට මාස්ක් එක අනිවාර්යෙන් වෙයා කරන් ඉන්න කියලා කිව්වොත් වෙයා කරන් ඉන්න එපයි. ඒ නිසා හොඳම වැඩේ මාස්ක් එක නොදා යන්න. බැරි වෙලාවත් යාළුවොත් මාස්ක් එකක් දාන්න කියලා ඉතින් මාස්ක් එක දාගෙන ඉන්න වෙනවා. ඒ නිසා ඔයා ගෙදරදී ප්‍රැක්ටිස් කරන්න අන්තිම දවස් කීපෙදී මාස්ක් එක දාගෙන අනිවාර්යයෙන් මේක කරන්න. දැන් මේක විශේෂයෙන් වෙනවා මේ දැන් ඔයාලට සමහරට ඔන්ලයින් හරහා Zoom එක හරහා එක්සෑම් එක තියෙනවනේ ඉංග්‍රීසි ස්පීකින් වල. ඒ වගේ වෙලාවට ඔයා මාස්ක් එක දාගෙන කතා කරොත් එයා ඉන්නේ දුර. ඔයාට ගාව ඇහුන්නේ නැති වුණොත් ලොකු ප්‍රශ්නයක් වෙනවා ඇත්තටම. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයා මේ දවස්වල ප්‍රැක්ටිස් කරනකොට ගෙදරදී මාස්ක් එක දාගෙන කතා කරලා හුරු වෙන්න. අනිත් එක මාස්ක් එක යූස් කරනවා නම් ගොඩක් හොඳ. අර තමුන්ට කම්ෆර්ටබල් මාස්ක් එකක් යූස් කරන්න. ඒ වගේම තමයි මාස්ක් එක පහළට වැටෙන්නේ නැති වෙන හොඳ ඒක ටයිට් වෙන මාස්ක් එකක් යූස් කරන්න සහ වැදගත් කාරණයක් තියෙනවා. දැන් මම මේ මාස්ක් එක දාගත්ත ගමන්ම ටික වෙලාවක් යනකොට මගේ මේ ස්පෙක්ස් මීදුමෙන් බැඳුණා. නේ ඔයාලා දන්නවනේ ඒක. එහෙනම් ඔයා මොකද කරන්න ඕනේ? ඒ වගේ වෙලාවට ෆිල්ට් එකක් තියෙන මාස්ක් එකක් තියෙනවනේ. ඔයා ස්පෙක්ස් යූස් කරන කෙනෙක් නම් ඒ ෆිල්ට් එක තියෙන මාස්ක් එක යූස් කරන්න. අනිවාර්යයෙන්ම කියනවා මේක පොඩි කාරණයක්. හැබැයි අනිවාර්යෙන් අත්‍යවශ්‍ය දෙයක්. ඒ නිසා මාස්ක් එක සම්බන්ධයෙන් සැලකිලිමත් වෙන්න. එහෙනම් මම හිතනවා අද දවසේ වීඩියෝ එක ඔයා ලොකු දෙයක් ගන්න නැති කියලා. ඔයාට මේ වීඩියෝ එක තමත් වැදගත් වුණා නම් තාම ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම bell icon එක click කරන්න. මොකද bell icon click කරොත් තමයි අපේ videos දාපු සැනින් ඔයාට බලන්න පුළුවන්. අපි සතියට අඩුම videos 3ක් කරනවා. ඔයාලගේ යාළුවන්ටත් share කරන්න අපේ channel එක. ඒ වගේම තමයි ඔයාට අවශ්‍ය නම් අපේ Golden Talks IELTS Academy එකත් එක්ක එකතු වෙලා ඔයාට මේ techniques A to Z හරියටම practice කරලා 7 වලට වඩා ඉහළ බෑන්ඩ්විඩ්ත් එකට යන IELTS වල අනිවාර්යයෙන්ම ඔයාට join වෙන්න පුළුවන්. ඒ අදාළ විස්තර අපි description එකේ දාලා තියෙනවා. ඒ දාලා තියෙන WhatsApp number එකට කතා කරලා ඔයාට ඔයාගේ class time book කරගන්න පුළුවන්. ඒ වගේ තමයි කතා කරන්න තියෙන අනිවාර්යයෙන්ම. තවත් තියෙන වැදගත් කාරණයක් ඒ තමයි ඔයාට හිතෙනවා නම් IELTS සම්බන්ධව මොනවද නොදන්න කාරණයක් තියෙනවා නම් comment section එකේ comment එකක් විදිහට දාන්න. ඊළඟට අපි කරන වීඩියෝ එකෙන් ඔයාගේ ප්‍රශ්නෙට අපි උත්තරයක් ලබා දෙනවා. එහෙනම් have a great day.